හරි, මේ වීඩියෝ එකෙන් දාන්නේ ඩයලොග් ස්ටාර් පොයින්ට්ස් කොහොමද ෆෝන් එකට සල්ලි කරලා දාගන්නේ කියලා. ෆෝන් එකේ කීපැඩ් එක ඕපන් කරලා මේකට ඩයලොග් සිම් එක තමයි තියෙන්න ඕනේ. #141 ඩයල් කරනවා. ඊට පස්සේ මෙතන මැසේජ් එක වැටෙනවා. මෙතනින් ඔයාලට චෙක් කරගන්න පුළුවන් අංක 1 දාලා ඉවර වෙලා බැලන්ස් එක චෙක් කරගන්න පුළුවන් දැනට තියනවාද කියලා. මෙතනිනුත් අංක 1 දාලා අපි සෙන්ඩ් කරගන්නවා. ඊට පස්සේ මෙතන පෙන්නනවා dear customer you have කියලා පෙන්නනවා තියෙන ගාන 142.37ක් තියෙනවා. එතකොට මෙතනින් 100ක් අපි ඉතුරු කරන්න ඕනේ. ඉතුරු 42 ගන්න පුළුවන්. ඉතුරු එක ගන්නෙ මෙහෙමයි. ගන්න විදිහ මම පෙන්නන්නම්. එතකොට මෙතනින් එහාට මේ මැසේජ් එක ආයෙ ඕනේ නෑ. මේ මැසේජ් එක මෙතනින් කැන්සල් කරගන්න ඕනේ. හරි, ඊට පස්සේ මෙතන අපි SMS එකක් දාන්න ඕනේ. SMS එක යවන්න ඕනේ 141 කියන නම්බර් එකට. SMS එක උඩින් ටයිප් කරලා මෙතන ටයිප් කරන්න ඕනේ star pay කියලා. S T A R space එකක් තියලා pay කියලා ටයිප් කරලා ඊට පස්සේ ස්පේස් එකක් තියලා අතන 42ක් ගන්න පුළුවන් නේ. ඒ 42 මෙතන දාලා ඉවර වෙලා මේ මැසේජ් එක සෙන්ඩ් කරනවා. මෙතන මැසේජ් එකක් වැටෙයි. ඒක මේ ටික් එක දාලා ඉවර වෙලා ඇලෝ දීලා දාන්න. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. හරි, ඊට පස්සේ ඔන්න ඔය විදිහට අපිට උඩින් SMS එකක් ආව දැන් දකින්න ඇති. ඒ රුපියල් 42ක් විදිහට මේ විදිහට අපිට එනවා. ඔන්න ඔය විදිහට තමයි ස්ටාර් පොයින්ට්ස් ටික අපේ ෆෝන් එකට සල්ලි කරලම දාගන්නේ.